සුබ දවසක් කියලා පිළිගන්න SL YouTube bro YouTube channel එකට මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ පැයකට කොහොමද ඩොලර් 10.83ක් ඔයා ඊසිලි earn කරන්න කියලා. හොඳයි අපි බලමු කොහොමද පැයකට ඩොලර් 10.83ක් නැත්තම් 8 එහා ගිය ගාණක් කොහොමද earn කරන්න කියලා. ඇත්තටම මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඇත්තටම YouTube එකේ හංගන පැත්තක් මං ඔයාලට කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මොකද මට ඕන වෙලා තියෙනවා ඔයාලව ගොඩ දාන්න. ඒ නිසා හොඳට අහගන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක ඉවර වෙනකන් අනිවාර්යෙන් බලන්න. මොකද YouTube එකේ ගොඩක් ඔයාලට කවුරු මොන විදිහට කිව්වත් යම් යම් තැන් ඕනම, ඒ කියන්නේ තැන් තැන් මඟ තමයි ඔයාලට ඕන ඉන්ෆර්මේෂන් එකක් දෙන්නේ. ඒ නිසා ඇත්තටම YouTube එකෙන් earn කරද්දී එක එක ට්‍රික්ස් තියෙනවා. ඒ ට්‍රික්ස් එකක් අතර තවත් ට්‍රික්ස් එකක් තමයි මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඇත්තටම ඔයා මේ වෙද්දින් දන්නවා මෙන්න මේ මෙඩිටේෂන් කියන කැටගරි එකේ චැනල්, එහෙම නැත්නම් මෙඩිටේෂන් කියන කැටගරි එකේ වීඩියෝස් වලට ලොකු වීව්ස් ප්‍රමාණයක් තියෙනවා. මං ඔයාලට එක එක ක්‍රම කියලා දීලා තියෙනවා මෙන්න මේ මෙඩිටේෂන් කියන කැටගරි එකේ වීඩියෝස් හදන්න. හැබැයි නමුත් ගොඩක් කට්ටිය නොදන්න එක මෙතඩ් එකක් තියෙනවා මෙන්න මේ කට්ටිය මේ වීඩියෝස් හදන. මං ඔයාලට අද මේ මෙතඩ් එක කියලා දෙනවා. කවුරු හරි ඉන්නවා නම් පුළුවන් නම් විතරක් මේ මෙතඩ් එකට ඔයාට එන්රෝල් වෙලා වැඩේ කරගෙන යන්න පුළුවන්. ඇත්තටම වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්නේ මේ වීඩියෝ එකේ මොනාම හරි ඔයාලට දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම කියනවා මගේ චැනල් එක පළවෙනි වතාවට බලන කෙනෙක් ඉන්නවා නම් චැනල් එක A to Z බලලා, එහෙම නැත්නම් වීඩියෝ එක A to Z බලලා වීඩියෝ එක හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම කියන්න ඕන තව කාරණයක් තියෙනවා, සබ්ස්ක්‍රයිබ් කරන කට්ටියන්ට ඉස්සරහට අන්ලිස්ට් වීඩියෝ කමියුනිටි පෝස්ට් හරහා ගේන්න හිතන් ඉන්නවා. කවුරු හරි මේ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න කියලා ආරාධනා කරනවා. මොකද සීක්‍රට් වීඩියෝ සෙට් එකක් මම ගේන්න හිතන් ඉන්නවා. මොකද මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාව විශ්වාස කරන කට්ටියට අනිවාර්යෙන් සාධාරණයක් කරන්න ඕන. ඒ මතෙත් එක්කන් ඉන්නවා මම. ඒ නිසා ඉස්සරහට එහෙම වීඩියෝස් ටිකක් ගේන්න හිතන් ඉන්නවා. කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න කියනවා. ඒ වගේම SL Online Bro අපේ Facebook group එක තියෙනවා. Facebook group එකට තාමත් join වෙලා නැත්නම් ආරාධනා කරනවා join වෙන්න. මේ Facebook group එක හරහා ඔයාගේ knowledge එක විතරක් ෂෙයා කරන්න, රිෆරල් ෂෙයා කරන්න එපා. කාරුණික ඉල්ලීමක් කරන්න. ඒ වගේම ඒ කිසිම දෙයක් මං ඇප්‍රූව් කරන්නේ නෑ. ඒ වගේම තමයි අද මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ කන්ටෙන්ට් හදන්නේ. එහෙම නැත්නම් මේ කට්ටිය යූස් කරන ටෙක්නික් එක මොකද්ද? එහෙම නැත්නම් මේ කට්ටිය ඇත්තටම මේ වීඩියෝස් හදනවද? එන්න එතන ගොඩාක් කට්ටියන්ට ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඇත්තටම අපි දන්නේ නැති ඒ කියන්නේ සාමාන්‍ය මෙතඩ් එක නම් ඇත්තටම සල්ලි හම්බ කරන්න සල්ලි තියෙන්න ඕන. ඔයා මේ මෙතඩ් එක පිළිගත්තත් නැතත් ඒක තමයි ඇත්ත කතාව. කවුරු මොන ඕන විදියට කිව්වත් කවුරු හරි කියනවා නම් යම් තැනකට ඇවිල්ලා මට සල්ලි තිබිලා නෙමෙයි මං මේ මැච් එක ගැහුවේ, අතේ සත පහක් නැතුව මැච් එක ගැහුවේ. හැබැයි ඔයා හොඳට බලන්න කොහේ හරි තැනකදී එයා යම් දෙයක් කරලා ඇති. මේක තමයි ඇත්තම කතාව. යම් කිසි මුදලක් තිබ්බොත් අපිට, ඒ කියන්නේ සල්ලි නැතුව ගොඩ එන්න බැරි කතාව නෙමෙයි මම කියන්නේ. සල්ලි නැතුව ගොඩ එන්න පුළුවන්, ඒකට ලොකු කාලයක් යනවා. හැබැයි කෙටි කාලයකින් සක්සස් වෙන්න නම් අපිට අනිවාර්යෙන් සල්ලි තියෙන්න ඕන. එහෙම නැත්නම් රීසනබල් වර්ත් එකක් අපිට තියෙන්න ඕන. ඒ නිසා මම මේ කියන මෙතඩ් එකත් ඒ විදිහට ෆලෝ කරොත් ඔයාට ඇත්තටම සක්සස් වෙන්න පුළුවන් YouTube වල ක්ෂණිකව. ඒ කියන්නේ ඔයාලා මේ වෙද්දින් දන්නවා YouTube master course එක ලොන්ච් කරලා තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න. මේ මාස්ටර් කෝස් එක ලොන්ච් කරපු ප්‍රධාන හේතුවත් ඒක තමයි. ඔයාට යම් දෙයක් කරන්න උවමනාව තියෙනවා නම් ඔයා ඕන කැපකිරීමක් කරනවා. ඔයා දන්න මගේ චැනල් තුනක් තියෙනවා. චැනල් තුනේම ලොකු සබ්ස්ක්‍රයිබර්ස් ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි මේ සබ්ස්ක්‍රයිබර්ස්ලට මං අනිවාර්යෙන් දෙන්න ඕන මං හැම දන්න හැම දෙයක්ම දෙනවා. නමුත් මම දන්නවා ඕකෙන් YouTube කරන්න ඔක්කොම කැමති නෑ. කොටසක් කට්ටිය කැමති ෆෝන් එකෙන් වැඩ කරන්න, කොටසක් කට්ටිය කැමති ඩ්‍රොප් ෂිපින් කරන්න, කොටසක් කට්ටිය කැමති තාමත් ඇෆිලියේට් මාකටිං කරන්න. එහෙම නැත්නම් එක එක අංශ වලට ගිහිල්ලා තමයි මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්නේ ගැන මම දන්නවා. ඒ නිසා තමයි YouTube එකට කැමති කට්ටිය මං වෙනම ගන්න හැදුවේ. ඉස්සරහට බලමු. ඩ්‍රොප් ෂිපින් වලදී ලොකු පෙරළියක් කරනවා මං තව ටිකක් දවස් යද්දි. ඒක අපි එහිදි බලමු. ඒකත් එක්කම ඔයාලා කවුරු හරි YouTube එක ඇත්තටම YouTube එකේ ඉන්කම් එක කන්සිස්ටන්සි එනවා. ඔයා මේක හදලා තිබ්බනම් YouTube එකේ ඉන්කම් එක ඔටෝමැටිකලි එනවා. ඒකට කවුරු හරි YouTube එකට ආදරේ, එහෙම නැත්නම් YouTube එක හරහා ගොඩ යන්න. මොකද YouTube එක තමයි පළවෙනි ඉන්කම් සෝස් එක. YouTube එකෙන් එන ඉන්කම් එක ඉතිරි වලට අපිට ඉන්වෙස්ට් කරන්න පුළුවන් ඇත්තටම. ඒ නිසා YouTube එකට කවුරු හරි කැමති නම් කැමති කෙනෙකුට ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. කැමති කෙනෙකුට විතරයි. ඒ එන කෙනාට අනිවාර්යෙන් දවස් 45ක් ඇතුළත එයාගේ channel එක මොනිටයිසේෂන් අනේබල් කරගන්න පුළුවන්. මගේ පාත් එකට ගියොත්. මං ගියපු හැම පාත් එකක්ම කිසිම දෙයක් අංගලා නැතුව ඔයාට A to Z දීලා තියෙනවා. ඔයාට පුළුවන් Gmail එක හදලා channel එක හදන තැන ඉඳන් channel එක මොනිටයිසේෂන් අනේබල් කරගන්න තැන තමයි කෝස් එක කරලා තියෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා එන්රෝල් වෙන්න පුළුවන්. එන්රෝල් වෙන ඕනම කෙනෙකුට මාව WhatsApp ඒ කියන්නේ ඩිරෙක්ට් කන්ටැක්ට් කරගෙන ඔයාගේ මොනවා හරි ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් සපෝට් එක ගන්න පුළුවන්. ඒ ඔපචුනිටි ඔයාලට තියෙනවා. ඒ එක්කන් කැමති කෙනෙකුට ඒකට ජොයින් වෙන්න පුළුවන්. එහෙම නැතුව ඒ කියන්නේ මං බලෙන් ආරාධනා කරන්නේ මට ඕන වෙලා තියෙන්නේ ෆිල්ටර් කරලා ගන්න. මගේ ගොඩක් ඒ කියන්නේ මං ඉතිරි ටික මං ෆිල්ටර් කරලා කොහොමද ගන්නවා. ඔයා ෆිල්ටර් කරලා අරගෙන මට පුළුවන් ඔයාව ගොඩ දාන්න. මොකද මං මේ ගෲප් එක හැදුවේ අලුතෙන් අප්ඩේට් ටික අප්ඩේට් කරන්න තමයි මේ ගෲප් එක හැදුවේ. ඒ වගේම මේකට ඒ කියන්නේ අන්ලිස්ට් වීඩියෝ මේ ගෲප් එක හරහා, එහෙම නැත්නම් මේ පබ්ලිෂ් කරන්නේ නැති වීඩියෝස් මේ ගෲප් එක හරහා මම ඒ කට්ටියන්ට විතරක් දාන ඉස්සරහට බලන්න දාන්න කියලා හිතන් ඉන්නවා. ඒ ඔක්කොමත් ඉස්සරහට කරනවා. ඒකත් එක්ක ඒකත් මයින්ඩ් එකේ තියාගන්න. මම කියලා දෙන්නම් මෙන්න මේ වගේ මෙඩිටේෂන් චැනල් එකක් හදද්දි ඔයා දන්නවා. ඒ කියන්නේ අපි හැමදාම කරන්නේ අපිට ගිහිල්ලා අපි මං ඔයාලට කිව්වේ ඒ කියන්නේ කොමන් මෙතඩ් එක තමයි අපිට මෙඩිටේෂන් ඔඩියෝස් ගන්න පුළුවන්. ඔඩියෝ ලයිබ්‍රරි එක. එහෙම නැත්නම් ක්‍රියේටිව් කොමන්ස් වීඩියෝස් ගන්න පුළුවන්. වීඩියෝස් වල ඔඩියෝ ටික ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යනවා පෙක්සල් එකට නැත්නම් පෙක්සබ් එකට. ඒ කියන්නේ ඇත්තටම අපි කරන්නේ, ඒ කියන්නේ අපිට ගොඩක් කට්ටියට ඕන වෙලා තියෙන්නේ ෆ්‍රී අර්න් කරන්න. ඇත්තටම සල්ලි වියදම් කරන්න නැතුව අර්න් කරන්න පුළුවන්. ඒක තමයි කිව්වේ, ඒක තමයි ලොකු කාලයක්. ඒ අතර ප්‍රධාන එකක් තමයි YouTube. සල්ලි වියදම් කරන්න නැතුව අර්න් කරන්න. එහෙම නැත්නම් මේ අපි කියන්නේ හැමදේම මෙන්න මේ දෙකනේ. හැබැයි ඔයා මෙන්න මේ චැනල් වල එහෙම මෙඩිටේෂන් කියලා ගහපුවාම ලොකු චැනල් ප්‍රමාණයක් එනවා. හැම චැනල් එකකටම ලොකු වීව්ස් ප්‍රමාණයක් තියෙනවා. ඇත්තටම මේ කැටගරි එකේ වීඩියෝස් ඔයත් කරලා බලන්න ඕන නම් ඔයා වීඩියෝස් දෙක තුනක් දැම්මත් ඔයාගේ චැනල් එක බලන් ඉද්දි ග්‍රෝ වෙනවා. හැබැයි ඔයා මේක චැනල් එකට දාන වීඩියෝස් ක්‍රියේටිව් කොමන්ස් වුණත් තේරුමක් නැති වෙයි. එහෙම නැත්නම් පෙළක් පිටතේ ඔයා මෙන්න මෙතනදී හදන වීඩියෝස් පෙළක් ඒවට වීව්ස් එයි, පෙළක් ඒවට වීව්ස් එන්නේ නැති වෙයි. ඒ සවුන්ඩ් ට්‍රැක් එකේ තියෙන ක්වොලිටි එකත් එකක් තමයි ඒ විදිහට එන්නේ නැත්තේ. ඒ වගේම මේ චැනල් බලන්න මේ දැන් මොනිටයිසේෂන් අනේබල් කරලා තියෙනවා. ඒ වගේම තමයි කියන්න ඕන YouTube එකේ earn කරන පැති ගොඩක් තියෙනවා. ඒ අතර එකක් තමයි AdSense. එකක් තමයි AdSense. AdSense වලට අමතරව ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒකත් එක්කම ඔයා ගිහිල්ලා YouTube එකේ face Google එකේ නිකමට ගහලා බලන්න guidance of meditation script කියලා. guidance of meditation script කියලා ගහපුවම ඔයාට පේනවා ඇති ලොකු රිසල්ට් එකක් එනවා. ඒ රිසල්ට් එකෙන් ඔයා ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ මෙඩිටේෂන් වල ස්ක්‍රිප්ට් දීලා තියෙනවා. මේ ස්ක්‍රිප්ට් එකට අපිට ස්ක්‍රිප්ට් ඕන තරම් තවත් හොයාගන්න තැන් තියෙනවා. නිකන් Google එකේ ගියහොත් ස්ක්‍රිප්ට් එක එනවා. අපිට ස්ක්‍රිප්ට් එක ආවම මදි ඔයාලට. ඒ කියන්නේ අපිට මේක කියවන්නත් පුළුවන්. ඒ කියන්නේ මහා ලොකු මෙඩිටේෂන් වල ඉංග්‍රීසි නෑ. දන්න සිම්පල් ඉංග්‍රීසියෙන් අපිට කියවන්න පුළුවන්. හැබැයි නමුත් අපිට ඔහේ වැදගත්ම දේ තමයි මෙන්න මේ ට්‍රැක් එකේ තියෙන සවුන්ඩ් ට්‍රැක් එක. සවුන්ඩ් ට්‍රැක් එක අපි වගේම මෙන්න මේ ඔඩියෝ ලයිබ්‍රරි එකකින් ඕන කෙනෙක් ගන්නවා. ඇත්තටම මේකේ ඇඩ්වාන්ටේජ් එක ගන්න නම් ඔයාලට සාමාන්‍ය මෙන්න මේ වගේ සවුන්ඩ් අපිට යූස් කරන්න පුළුවන් වෙබ්සයිට් එකකින් තමයි අපි ගන්න වෙන්නේ. ඇත්තම කතාව ඒක. යූස් නොකරපු සවුන්ඩ් ට්‍රැක් අපිට ගන්න වෙනවා. ඒක තමයි ඇත්තටම මේ කට්ටිය මේ කරලා තියෙන්නේ. සාමාන්‍ය අපි හැමදේම ගන්න තැනින් නෙමෙයි, අපි ඊට එහා ඒ කියන්නේ අපි කියනවනේ think out box කියලා. එහෙම නැත්නම් අපි බොක්ස් එකෙන් එළියෙන් අපි හිතන්න ඕන. ඒක තමයි ඇත්තම කතාව. මේ කට්ටිය කරලා තියෙන්නේ. ඕක තමයි මේ කට්ටියන්ගේ channel මේ විදිහට ග්‍රෝ වෙන්න ප්‍රධානම හේතුව. ඒ කට්ටිය අපි ගන්න හැම තැනම, ඒ කියන්නේ අපි ගන්න ඔක්කොම දන්න තැනින් නෙමෙයි යාලා ගන්නෙ. එයාලා ගන්නෙ අපි නොදන්න තැනින්. ඒ තැනක් එක තැනක් තමයි මෙන්න මේ එපිඩෙමික් සවුන්ඩ් කියන වෙබ්සයිට් එක. මේ එපිඩෙමික් සවුන්ඩ් කියන වෙබ්සයිට් එක හරහා ලොකු සවුන්ඩ් ට්‍රැක් ප්‍රමාණයක් ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම YouTube කරන්න ආස නම්. ඇත්තටම YouTube එකෙන් earn කරන්න යම් කිසි කාලයක් යනවා. ඒ කාලය දෙන්න පුළුවන් නම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න පුළුවන් නම් මේ වගේ එකට මෙන්න වෙබ්සයිට් එක කැමති නම් විතරක් යන්න. මෙතන 3 day free trial එකක් තියෙනවා. ඒක ඕන වෙලාවක කැන්සල් කරන්න පුළුවන්. අන්න ඒ ඔපචුනිටි අරගෙන මෙන්න මෙතන කැන්සල් any time. ඒ කියන්නේ 3 day free trial එකක් තියෙනවා. ඒ ෆ්‍රී ට්‍රයල් එක ඕන වෙලාවක කැන්සල් කරන්න පුළුවන්. ඒකේ මට කියන්න බෑ ඔයාට මේක ඉතිරි ටික ඇඩ්වාන්ටේජ් එක ගන්න කෙනෙක් මෙන්න මේ ප්‍රයිස් එක තියෙන ඇඩ්වාන්ටේජ් එක ගන්න කැමති කෙනෙකුට මේක යූස් කරන්න පුළුවන්. මේක යූස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ channel එක ගොඩ දාන්න. ඇත්තටම මේක ෆ්‍රී ට්‍රයල් එක. ඒක තමයි ඇත්ත කතාව. මෙන්න මෙතන එයාලගේ සබ්ස්ක්‍රිප්ෂන් ෆ්‍රී එක තියෙනවා. ඔයාලට පේනවා ඇති කමර්ෂියල් ලයිසන් එකත් එක්ක ඩොලර් 49ක් වෙනවා මන්ත්ලි. හොඳට මතක තියාගන්න මෙන්න මේ ප්‍රයිස් එකත් එක්ක ඔයාලට මැච් එකක් ගහන්න පුළුවන් වෙයි. ඒ නිසා ඕක තමයි ඇත්තටම මේ කට්ටිය මේ විදියට මොනිටයිසේෂන් චැනල් හදලා ක්ෂණික ග්‍රෝ කරගන්න හේතුව. ඒ නිසා හිතන්න දෙයක් කිව්වේ මේක හරි කෙනෙක් මේ වීඩියෝ එක බැලුවොත් අනිවාර්යෙන් එයා ගොඩ යනවා. ඒක තමයි ඇත්ත කතාව. ඕන කෙනාට මේ විදිහ හරියට තේරිලා ඇති මොකද්ද කරන්න ඕන කියන දේ. ඒ නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ මෙතඩ් එක යූස් කරන්න අනිවාර්යෙන්ම ඔයාගේ චැනල් එක ගොඩ දාගන්න පුළුවන්. ඒකත් එක්ක මේ වීඩියෝ එකේදී කමෙන්ට් එකක් දාලා අහන්න එපා. මොකද්ද අයියේ හරි ක්‍රමේ, මොකද්ද මේකේ තේරුන්නේ නෑ කියලා. තේරුණ කෙනෙක් යූස් කරන්න. ඒකත් එක්ක වෙන මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම මම රිප්ලයි එකක් දෙනවා. ඇත්තටම YouTube කියන්නේ ලස්සන තැනක්. කවුරු හරි ඉන්නවා නම් මගෙත් එක්කම වැඩ කරන්න අනිවාර්යෙන් ජොයින් වෙන්න මාස්ටර් කෝස් එකත් එක්ක මං අනිවාර්යෙන් සපෝට් එක දෙනවා. ඒ වගේම කියන්න ඕන එක්කෙනෙකුට චාන්ස් එකක් තියෙනවා මගෙත් එක්කම වැඩ කරන්න. තාම මං දිනේ කියන්න. ඒ දිනේ එක්කෙනෙකුට වැඩ කරන්න පුළුවන් අනිවාර්යෙන් මගේ එක්කම ඉස්සරහට. ඒ එක්කෙනා දැම්ම, ඒ කියන්නේ එක්කෙනෙකුට විතරයි චාන්ස් එක තියෙන්නේ. ඒ චාන්ස් එක එන දවසේ මම කියන්නම්. ඒකත් එක්කම මම කිව්ව දේ තේරෙන්නේ නැති නොතේරෙන තරම් තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තාම ජොයින් වෙලා නැත්තම් Facebook group එකට ජොයින් වෙන්න කියලා ආරාධනා කරනවා. අනිවාර්යෙන් YouTube එකෙන් නම් කරන්න පුළුවන්. අදම YouTube පටන් ගන්න. ආස තියෙන කට්ටිය එකතු වෙන්න. අපි එකතු වෙලා අනිවාර්යෙන් මැච් එකක් ගහමු. ඒකත් එක්ක අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.